Hiragana කියලා කියන්නේ ටිකක් ආසය දෙන ටොපික් එකක්. Minasan konnichiwa. Welcome to LunaKaii. ඉතින් අද අපි පටන් ගන්නේ දෙවැනි වීඩියෝ එක. ජපනිස් වල හෝඩි තුනක් තියෙනවා. අපි මුලින්ම බලමු Hiragana හෝඩිය ගැන. තවත් පහසුවෙන් තේරුම් ගන්න අපි කොටස් තුනකට වෙන් කරලා බලමු. මේ තියෙන්නේ පළවෙනි කොටස. මේකේ අක්ෂර 46ක් තියෙනවා. ඒ ටික හැදෙන්නේ ස්වර අක්ෂර 5ක් තියෙනවා. A, I, U, E, O කියලා. ඒවේ උච්චාරණය අනුව අක්ෂර 46 හැදිලා තියෙනවා. A, I, U, E, O, Ka, Ki, Ku, Ke, Ko, Sa, Shi, Su, Se, So, Ta, Chi, Su, Te, To, Na, Ni, Lu, Le, No, Ha, I, Fu, He, Ho, Ma, Ni, Mu, Me, Mo, Ya, Yu, Yo, Ra, Ri, Ru, Re, Ro, Wa, Wo. පළවෙනි කොටසේ විශේෂ ස්ථාන විදිහට ෂි, චි, ත්සු, ෆු කියන අකුරු හඳුන්වන්න පුළුවන්. අක්ෂර උච්චාරණය කරනකොට පැටර්න් එකක් තියෙනවා. ඒ පැටර්න් එකෙන් ටිකක් වෙනස් වෙන තැන් ටිකක් නිසා මේක විශේෂ වෙනවා. අපි දෙවන කොටස ගැන කතා කරනවා නම් දැනදී අක්ෂර 25ක් තියෙනවා. ඒකේ උච්චාරණය පළවෙනි කොටසේ වගේම තමයි උච්චාරණය. විශේෂයෙන්ම මේ දෙවෙනි කොටසේදී තෙන් සහ මරු කියලා සිම්බල්ස් දෙකක් යූස් කරලා තමයි මේ අක්ෂර නිර්මාණය කරලා තියෙන්නේ. කලින් තිබුණු අක්ෂර වලට සිම්බල්ස් යූස් කරලා තමයි මේ අලුත් උච්චාරණ ටික හදාගෙන තියෙන්නේ. මෙතනදී ගා, ගී, ගු, ගේ, ගෝ, zා, ජී, ζු, ζේ, ζෝ, දා, ජී, ζු, තේ, දෝ, බා, බී, බූ, බේ, බෝ, පා, පී, පූ, පේ, පෝ මේ විදිහට අක්ෂර 25ක් හදාගෙන තියෙනවා. හිරගන හෝඩියේ අවසාන කොටස එහෙම නැත්නම් තුන්වෙනි කොටස අක්ෂර 33කින් සමන්විතයි. මේක හැදිලා තියෙන්නේ පළවෙනි සහ දෙවෙනි කොටසේ ඊශ්වරය යටතේ තියෙන සියලුම අකුරු ටික අරගෙන යා, යු, යෝ යන අක්ෂරයන් තුන යොදා ගනිමින් මෙම තුන්වන කොටසේ අක්ෂර 33 හදාගෙන තියෙනවා. නමුත් මතක් කරගන්න ඕනේ දෙවන කොටසේ දා, ජී, ත්සු, දේ, දෝ කියන කොටසේ ජී කොටස තුන්වෙනි කොටස සඳහා යොදාගන්නේ නැහැ. ඛ්‍යා, ඛ්‍යු, ඛ්‍යෝ, ෂා, ෂු, ෂෝ, ඡා, චු, චෝ, න්‍යා, නියු, න්‍යෝ, හැයා, හිව්, හෙෝ, මෙයා, මිව්, මෙයෝ, රයා, රිව්, රයෝ, ග්‍යා, ගිය්, ගෙයෝ, ජා, ජු, ජෝ, බයා, බිව්, බෙයෝ, පැයා, පිව්, පෙයෝ. විශේෂයෙන් තුන්වෙනි කොටසේදී අක්ෂර ලිවීමේදී ඊශ්වරය ලිවීමෙන් පසුව යොදන යා, යු, යෝ කියන අකුරු තුන යොදන අවස්ථාවේදී මුලින් ඇති ඊශ්වරයට වඩා ටිකක් කුඩාවට තමයි අපි යා, යු, යෝ කියන අකුරු ලියන්නේ. අවසාන වශයෙන් හිරගන හෝඩියේ කොටස් තුනේම සියලුම අක්ෂර 104ක් තියෙනවා. වැඩිම නැහැ, වැඩි ලේසි. කොලයක් අරගෙන පොතක් අරගෙන ලියලා රෙන්ෂු කරනවා. එන්න
පුහුණු කරනවා එකන්ටම මේ හිරගනා හෝඩියේ දීමේ හැකියාව ලබා ගන්න පුළුවන්. හිරගනා හෝඩියේ අක්ෂරවල උච්චාරණය සිංහල භාෂාවෙන් රෝමජි වලින් ඒ කියන්නේ ඉංග්‍රීසි අකුරු භාවිතා කරලා ලියන ලද උච්චාරණය දක්වලා තියෙනවා. ඩිස්ක්‍රිප්ෂන් එකේ ලින්ක් එකක් දාලා ඒක වැඩිදුරටත් රිෆර් කරලා වෙන්ෂු කිරීමේ හැකියාව තියෙනවා. අදට වීඩියෝ එක අවසන් කරනවා. මෙවැනි ලර්නින් ටියුටෝරියල් ගැන බලාපොරොත්තු වෙනවා. අලුත් වීඩියෝස් එක්ක ඉන්ටරැක්ට් වෙන්න සබ්ස්ක්‍රයිබ් කරන්න තියාගන්න. ඔයාලගේ ෆීඩ්බැක්ස් කමෙන්ට් සෙක්ෂන් එකේ දාන්න. මම LunaKaii මිතකුරේ තේරිකතෝ